ආයුබෝවන්. ශ්‍රී ලංකාව තුළ පටකරෝපණ තාක්ෂණය සමාජගත කරන්න අපේ ආයතනය හරහා අපි ගත්තු සියලු ක්‍රියාකලාපයන් මේ වන විට අතිශය සාර්ථක මට්ටමට පත්ව තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම මෙන්න මේ ඇතිවෙච්ච උනන්දුවත් එක්කම ශ්‍රී ලංකාවේ පටකරෝපණ තාක්ෂණය පිළිබඳව කතා කරන අපේ Facebook සමූහයත් එක්ක ඇතිවෙච්ච ඔබේත් අපේත් සබැදියාව නිසාවෙන්ම අපි තීරණය කළා ප්‍රායෝගික පටකරෝපණ පුහුණු වැඩමුළු දිගින් දිගටම පවත්වාගෙන යන්න. ඉතින් එහි සාර්ථකත්වය නිසාවෙන් අපි ඊළඟ වැඩමුළු සඳහා ප්‍රවේශය ලබා ගන්න දැන් සූදානම් වෙනවා. ඉතින් විශේෂයෙන්ම අපේ පුහුණු වැඩමුළු සඳහා ලියාපදිංචි කිරීම් කටයුතු මේ දින වෙල ආරම්භ කිරීමට, එනම් අද දිනයෙන් පසුව ආරම්භ කිරීමට අපි සියලු කටයුතු සූදානම් කරලා හමාරයි. ඉතින් මේ පිළිබඳ උනන්දුවක් දක්වන විශේෂයෙන්ම පටකරෝපණ තාක්ෂණය ඕන කෙනෙකුට ඕන තැනක ගිහිල්ලා ඉගෙන ගන්න පුළුවන්. හැබැයි අපි තුල විශේෂත්වයක් තියෙනවා. විශේෂයෙන්ම අපේ ආයතනය තුල ප්‍රායෝගිකව මේ තාක්ෂණය අපි ලබාගත් දැනුම, අපි සොයාගත් දැනුම සහ අපි ප්‍රායෝගිකව අත්විඳින ගැටලු අඩුපාඩු මේ සියල්ලම විසඳුම් අරගෙන අපි ඉතා සාර්ථක ප්‍රායෝගික පටකරෝපණ පුහුණු වැඩමුළුවක් තමයි අපේ ආයතනය තුල පවත්වන්නේ. ඉතින් ඒ සඳහා හොඳම උදාහරණය තමයි අපේ ආයතනයත් එක්ක මෙතුවක් කල් අත්වැල් බැඳගෙන අපෙන් අධ්‍යාපනය ලැබපු ආදරණීය ශිෂ්‍ය ශිෂ්‍යාවන්. ඉතින් අද ගොඩක් දෙනෙක් තමන්ගේ සාර්ථකත්වය පිළිබඳව කතා කරන්න ප්‍රවේශයක් ලබාගෙන තියෙනවා අපේ මේ ප්‍රායෝගික පටකරෝපණ පුහුණු වැඩමුළුව තුළින්. විශේෂයෙන්ම අපි අද දිනේදී හෝ හෙට දිනේදී ඔබ ලබා ගන්න දැනුමට සහ අධ්‍යාපනයට පමණක් සීමා වන්නේ නැහැ. ඉන් ඉදිරියටත් ඔබේ පවතින ගැටලු, ඒ වගේම ඔබට ඇතිවන විවිධ අපහසුතා මේ සියල්ල වෙනුවෙන්ම හැකි ආකාරයෙන් පිළිතුරු ලබා දෙන්න, හැකි ආකාරයෙන් සහයෝගය ලබා දෙන්න නිරන්තරයෙන්ම අප කැප වී සිටිනවා. විශේෂයෙන්ම මේක විශාල භාරදූර වගකීමක් විදිහට තමයි අපි මේ විශාල බර, මේ විශාල අභියෝගය කරපින්නගෙන ඔබත් සමග ඉදිරියට යන්නේ. විශේෂයෙන්ම මා දුටු සිහිනයක් තියෙනවා. එනම් ලංකාව තුළ පටකරෝපණයට ආස කරන, පටකරෝපණයට ආදරය කරන මේ හැම කෙනෙකුටම මොකද්ද මේ තාක්ෂණය, මොකද්ද මේ දේ කරන්න පුළුවන්, මෙන්න මේ දැනුම නිසියාකාරව ලබා දීම. ඉතින් ඒ සඳහා නියම මාර්ගය තමයි මම මේ විදිහට තෝරගෙන ප්‍රායෝගිකව පටකරෝපණ පුහුණුව පිළිබඳව ඔබත් එක්ක කතා බහ කරන්නේ. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ පටකරෝපණ තාක්ෂණික සමූහය විසින් මෙහෙයවනු ලබන, ඒ වගේම අපේ ආයතනය තුළ සිදු කරන මේ ප්‍රායෝගික පුහුණු වැඩමුළුව මං හිතන්නේ මේ වන විට ලංකාවේ අතිශය සාර්ථක එකම පුහුණු වැඩමුළුව වී හමාරයි. මේ තාක්ෂණය විශාල කණ්ඩායම් විදිහට දැනුම ලබා දෙන්න පුළුවන් අවස්ථාවක නෙමෙයි තියෙන්නේ. විශේෂයෙන්ම පුද්ගලිකව අවධානය යොමු කරමින් ඔබගේ පුද්ගලික ගැටලු වලට විසඳුම් ලබා දෙමින් ක්‍රමානුකූලව තමයි අපි මේ අධ්‍යාපනය තුළ දක්ෂ තාක්ෂණ ශිල්පියෙකු ගොඩනගන්නේ. ඉතින් ඒ වෙනුවෙන් විශාල කැපකිරීමක් කරමින් තමයි මේ පුහුණු වැඩමුළු මාලාව අපි සංවිධානය කර තිබෙන්නේ. විශේෂයෙන්ම අපේ පුහුණු වැඩමුළුවත් එක්ක එකතු වෙන්න බලාගෙන ඉන්න ඔබට තමයි මේ සුබ ආරංචිය. ලංකාව තුළ ප්‍රායෝගික පටකරෝපණ තාක්ෂණික පුහුණුව ලබා ගන්නවා නම් තියෙන එකම ආයතනය තමයි අපේ ප්ලාන්ට් ටිෂු කල්චර් ඇකඩමි එක. ඉතින් මං හිතනවා ඔබ ගොඩක් දෙනෙක් මේ පිළිබඳව උනන්දු වෙනවා, ගොඩක් අය මේ පිළිබඳව අවධානයෙන් ඉන්නවාය කියලා. විශේෂයෙන්ම ඉතින් අන්න ඒ අවධානයෙන් ඉන්න ඈත දුර පළාත්වල පදිංචි, ඒ වගේම විවිධ රැකියාවන් වල නිරත වන, ඒ වගේම පටකරෝපණ ක්ෂේත්‍රය තුළ නියැලෙන, ඒ වගේම ලබාගත් දැනුම ප්‍රමාණවත් නොවී මේ පිළිබඳව කටයුතු කරන්නට බයෙන් පසුවන මේ ඔබ හැම දෙනා වෙනුවෙන්ම තමයි මේ සුවිශේෂී අවස්ථාව උදා වන්නේ. ඉතින් ඔබත් මේ පිළිබඳව උනන්දු වෙනවා නම් අපේ ප්‍රායෝගික පුහුණු වැඩමුළුවත් එක්ක සම්බන්ධ වෙන හීන දකිනවා නම් මේ තමයි ඒ සඳහා හොඳම අවස්ථාව. අදම අපිට WhatsApp පණිවිඩයක් යොමු කරන්න 077 11 31 656. ඉතින් අපි නිරන්තරයෙන් සැදී පැහැදී සිටිනවා මේ තියෙන කාර්යබහුල වකවානුව තුළ වුණත් ඔබේ අවශ්‍යතාවයට නිසි වටිනාකමක් සහ නිසි අවස්ථාවක් ලබා දෙන්න. එහෙමනම් ඔබේ අයදුම්පත, ඔබේ අවශ්‍යතාවය පිළිබඳව අපිත් එක්ක සාකච්ඡා කරලා ඔබට පුළුවන් දින වකවානු වෙන් කරගන්න. එහෙමනම් ලංකාවේ ප්‍රායෝගික පටකරෝපණ පුහුණුව ලබා දෙන එකම ආයතනය, එකම ප්ලාන්ට් ටිෂු කල්චර් ඇකඩමි එකත් එක්ක එකතු වෙන්න කියලා සෙනෙහසින් ආරාධනා කරනවා ඔයගොල්ලෝ හැම කෙනෙකුටම. මතකයිනේ? 077 11 31 656 අපේ දුරකථන අංකයට WhatsApp ඇමතුමක් තියලා ඔබේ දිනයත් අදම වෙන් කරගන්න. ඒ විතරක් නෙමෙයි, ඔබ විද්‍යාගාරයක් කරගෙන යන කෙනෙක් නම්, ඒ විතරක් නෙමෙයි, ඔබ විද්‍යාගාරයක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම්, ඒ විතරක් නෙමෙයි, ඔබ නව නිෂ්පාදනයක් කරගන්න. ඇඟිලි ගනිමින් ඉන්නවා නම් කතා කරන්න අපිට. අපි සූදානම්ව සිටිනවා ඔබට අවශ්‍ය කරන තාක්ෂණික සහාය, තාක්ෂණික උපදෙස්, ඒ වගේම මඟ පෙන්වීම මේ සියල්ලම ලබා දෙන්න. එහෙමනම් යළිත් වතාවක් මතක් කරන්නම් 077 11 31 656 දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් දීලා ඔබේ අවශ්‍යතාවය අපෙන් ඉටු කරගන්න ඔබට අනිවාර්යෙන්ම අවස්ථාව ලැබෙනවා. එහෙමනම් ඉදිරියේදී ඔයාවත් අපේ ප්‍රායෝගික පටකරපුණු පුහුණු වැඩමුළුවක් තුළ මුණ ගැසීමේ අපේක්ෂාවෙන් අදට මෙතනින් සමුගන්නවා. ඔයගොල්ලෝ හැම කෙනෙකුටම ජයග්‍රාහී දවසක්. ජය වේවා.